සත්තුන්ගෙන් සිදුවන හානි පාලනය සඳහා හානි අවම කර ගැනීම සඳහා විවිධ උපක්‍රම තියෙනවා. ඒකෙන් සාමාන්‍ය අපි අද කතා කරන්න යන්නේ වායු තුවක්කු. එහෙම නැත්නම් එයාර් රයිෆල් කියන උපකරණය ගැන. වායු තුවක්කුව ගැන කතා කරන්න අපි අද ඇවිත් තියෙනවා රජරට වායු තුවක්කු ආයතනයේ කළමනාකාරතුමා සමීර සඳරුවන්ස. ගොයින් ඉන්නේ සමීර. මොනවද වායු රයිෆල් කියන්නේ? වායු රයිෆල් ඇත්තරම ලංකාවේ සත්ව හානිය පාලනය කරගන්න තියෙන සාර්ථකම පිළිම තමයි වායු රයිෆල්. ඒක තමයි මට දෙවිට සරලම උත්තරේ. එතකොට මේක කොහොමද ක්‍රියාත්මක කරන්නේ? එහෙම නැත්නම් මොනවද මේකේ අංග? ක්‍රියාත්මක කරන්න විශේෂ පුරුද්දක් ඕනද? පළ පුරුද්දක් තියෙන කෙනෙක්ද ක්‍රියාත්මක කරන්න ඕනේ? ඒක ගැන චුට්ටක් කියමු. වායු තුවක්කුව ගැන විස්තර කරද්දී මේ වායු තුවක්කුවක ක්‍රියාකාරීත්වය තීරණය වෙන්නේ මේක තියෙන ස්ක්‍රීන් එකක්, පිස්ටන්. ඒකේ තියෙන වායු ධාරාවේ බලයෙන් තමයි මේ වායු තුවක්කුව ක්‍රියාත්මක වෙන්නේ. ඒතකොට මේකෙන් නිකුත් කරන්නේ ඊයම් මුණ්ඩයක්. ඒ ඊයම් මුණ්ඩය කියලා සතාගේ ඇඟේ පැටදුලහමුට තුවාලයක් වේදනාවක් ඇති වෙලා ඌ ආයේ ඒ භූමියට එන්නේ නැහැ. සත්තු ඇත්තරම මේක එලවන්න තමයි පාවිච්චි කරන්නේ, සතුන්ට හානි කරන්න නෙවෙයි. විවිධාකාරයේ තුවක්කු වර්ග තියෙනවා. අපි බැලුවොත් එහෙම මේ තුවක්කුව බැලුවොත් එහෙම මේක B24 මොඩල් එක. ඒතර මේක මිල සාමාන්‍යයෙන් රුපියල් 48000ක් වගේ තමයි වෙන්නේ. මේක. ඔව්. එතකොට ඕකේ විශේෂත්වය තමයි ඕකෙන් සාමාන්‍යයෙන් අඩි 200ක් විතර තියන්න පුළුවන්. ඉලක්කයට නිවැරදිව විදි තියන්න පුළුවන් දේ තමයි මම මේ කියන්නේ. සාමාන්‍යයෙන් අඩි 200ක්. අඩි 200. ඒතර අපි ඊළඟට ගියොත් එහෙම මේක B33 මේක සාමාන්‍යයෙන් රේන්ජ් එක වෙන්නේ අඩි 300ක් විතර. මේක අඩි 300. අඩි 300ක් විතර. ඕක අපි මිල නියම කරලා තියෙන්නේ රුපියල් 52000ක් විතර. තව විශාල කලෙක්ෂන් එකක් අපි ළඟ තියෙනවා. එතකොට මෙතන තියෙන තෝකට අපි ඉස්සරහට බලමු. මේක අර කිව්වා වගේ අඩි 300ක් වගේ තමයි තියන්න පුළුවන් වෙන්නේ. මේ තුවක්කුව බැලුවොත් එහෙම මේක ටිකක් අපිට ගත්තාම තේරෙයි කොහොමද කියලා අතට නම් බලන්න. ලොකු බරක් තියෙනවා, ලොකු සැරක් තියෙනවා. ඕක 0.22 තුවක්කුවක්. ඒ කියන්නේ ලොකු උන්න පාවිච්චි කරන තුවක්කුවක්. සාමාන්‍යයෙන් අඩි 800ක් 1000ක් වුණත් වැඩි කියන්න පුළුවන්. ලොකු හානියක් කරන්න පුළුවන් තුවක්කුවක්. මේක. ඔව්. ලොකු හානියක් කරන්න පුළුවන් තුවක්කුවක්. ගැමෝ 10 ෂොට් තුවක්කුව මැගසින් එකක් තියෙනවා. උන්න 10ක් මේකට දාන්න පුළුවන්. බොහොම සැහැල්ලුයි මේක වගේ නෙවෙයි. ඕකත් ලොකු උන්න දාන්න තියෙන 0.22 එක. ඒ කලින් කිව්වා වගේම අඩි 800ක් 1000ක් දුරට වැඩි තියන්න පුළුවන් තුවක්කුවක්. මේකට උන්න 10ක් දාන්න පුළුවන්. ඉතින් අපිට ඒ කියන්නේ මේක අර එකින් එක පෙලට් එකට දාලා ලෝඩ් කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. බැරල් එක පාත් කරලා වෙඩි තිබ්බා. ඒ වගේ ඉක්මනින් වෙඩි තියන්න මේකට අවස්ථාව තියෙනවා මේ තුවක්කුව. මේක සාමාන්‍ය මිල අපරන් 2,70,000ක් වගේ වෙනවා. මේක 270ක් වගේ වෙනවනේ. ඒක ඇඩ්වාන්ටේජ් එක වැඩි හින්දා නේ. ගොඩක් වැඩි. මේ තුවක්කුව තමයි අපේ පවුලට එකතු වෙච්ච අලුත්ම සමාජිකයා. ඒක ස්නයිපර්ද? ඔව් එහෙම කියන්න පුළුවන්. මොකද මේකේ ඉලක්ක ගන්න සාමාන්‍ය මේ තුවක්කුව වල තියෙනවා වගේ මේ ඉලක්ක ගන්න ෆෝසයිට් එක රියල් සයිට් එක එන්නේ නැහැ. ඒ ටික බ්ලැන්ක් ඇවිල්ලා තියෙන්නේ. මේක අනිවාර්යෙන් ස්නයිපර් එකක් හෝ එහෙම නැත්නම් හෙඩ් ඩොට් සයිට් එකක් ඇටච් කරන්න ඕනේ මේ තුවක්කුවට. එතකොට මේක weight එක සාමාන්‍යයෙන් කිලෝ 4.6ක් වගේ වෙනවා. බයිපොඩ් එකේ එනවා. අඩි 400ක් 600ක් සමානයක් මේකෙන් තියන්න පුළුවන්. සයිලන්සර් එක එනවා. මේක අපි ලක්ෂ එකමාරකට මිල නියම කරලා තියෙන්නේ මේ ස්කෝප් එකත් එක්කම. සාමාන්‍ය ලංකාවේ බෙස්ට් ප්‍රයිස් එක මේ ගන්න තමයි මිල නියම කරලා තියෙන්නේ. මේවට එතකොට භාවිතා කරන්නේ උණ්ඩද මොනවද මේ උණ්ඩ හරි පෙලට්ස් හරි මේ වර්ග තියෙනවද? පෙලට් කියලා කියන එකට සාමාන්‍යයෙන් කියන්නේ උණ්ඩ කියලා අපිට කියන්න පුළුවන්. මේ තුවක්කු වර්ග වලට පාවිච්චි කරන උණ්ඩ වර්ග දෙකක් තියෙනවා. මිලිමීටර් 4.5 මිලිමීටර් 5.5. මේ දෙකේ වෙනස තමයි අපි සාමාන්‍ය භාෂාවෙන් කියනවා නම් චූට් උණ්ඩ සහ ලොකු උණ්ඩ. එතකොට මේ පොඩි උණ්ඩ දැම්මම තියෙන වෙනස තමයි දුර වෙඩි තියන්න පුළුවන් ප්‍රමාණය ටිකක් ඈතට අපිට තියන්න පුළුවන්. ලොකු උණ්ඩේ weight එක පොඩ්ඩක් වැඩි හින්දා දුර යන ප්‍රමාණය ටිකක් අඩුයි. හැබැයි වෙන හානිය වැඩි. අපි දැන් මේ වායු රයිෆල් එකින් එකට මේ වගේ ක්‍රියාකාරීත්වය බැලුවනේ. එතකොට අපිට සාමාන්‍ය අදහසක් එනවා අක්කරයක එහෙම නැත්නම් පොඩි වගාවක් කරලා පොඩි ගොවිපලක් තියෙන කෙනෙක්ට උචිතම තුවක්කුව මේක කියලා. වායු තුවක්කුව. එතකොට අපි බලමු මේ වගේ වායු තුවක්කුව මේකේ මට මතක විදිහට මිල කිව්වේ රුපියල් 52000ක් මේ වගේ ආසන්න මිල. මේකත් එක්ක මේ ඊට වඩා වැඩි ප්‍රයිස් රේන්ජ් එකේ යන එක්කෙනෙක් දෙකෙන් වෙන්න පුළුවන් වෙනස මොකක්ද කියලා. අපි මේකේ ෂූට් කරලාම බලමු. අපි බලමු මේ පොල් කටු දෙකෙන් මේකට ෂූට් කරලා කොහොමද මේ ඒ වගේ තියෙන ඇකියුරිටි එක කියලා.
තමයි මේ පොල් කටු දෙකක් ඉල් කරන්නේ. එතකොට අපි පොඩි ෆාම කෙනෙක්ට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ වේපන් එක්කුත් සාමාන්‍යයෙන් ලොකු ගොවිපලක් කරන කෙනෙකුට මේ වගේ එක්කුත් තමයි අපි කිව්වේ සාමාන්‍ය අපිට අදහස් මේ කතා කරයි අපි තේරෙන විදිහට හොඳයි කියලා මේ යෝග්‍යයි කියලා මේ වේපන් දෙකෙන් තියපු විදිහ තමයි තිබ්බේ. මේවගේ සාමාන්‍ය ඇති වෙන්න පුළුවන් දෝෂ මොනවද සාමාන්‍ය වුණොත්? සාමාන්‍යයෙන් අපි බැලුවොත් එහෙම මේ වගේ තුවක් මේ ඔක්කොගෙම උනා. පිස්ටන් එකේ මේ තියෙන වොෂර් ඒව ටික හානි වෙන්න පුළුවන්. එතකොට ඒවා රීප්ලේස් කරන්න ඕනේ. යම් කාලයක් තුළ ස්ක්‍රීන් එකේ ටෙන්ෂන් එක බහැලා ගියොත් එහෙම අපිට ස්ක්‍රීන් එකක් දාන්න ඕනේ. ඔය වගේ මූලික දෝෂ ටිකක් තමයි මේවල තියෙන්නේ. අර විශාල වශයෙන් දෝෂ වාර්තා වෙන්නේ නැහැ. එතකොට මේ වගේ සර්විස් කරන්න ඕන කාලයක් එහෙම තියනවද? එහෙම විශේෂයෙන් අවුරුදු 5කට අවුරුද්දකට සැරයක් අපි සාමාන්‍යයෙන් සාමාන්‍ය සර්විස් එකක් කරන්න ඕනේ. එහෙම කරාම තමයි තුවක්කුවේ ආයු කාලය තියෙන්නේ. අවුරුද්දකට අපි සාමාන්‍යයෙන් වායු තුවක්ක පිළිදී ගද්දී සාමාන්‍ය භාවිතයේදී මේ තුවක්කුව වලට මේවල නැවෙන තැන් බැරල් එක පිස්ටන් එක මේ තැන් වලට ඔය කරන්න ඕනේ. මේ නට්ස් චෙක් කරගන්න ඕනේ. ඒක ටිකක් අපි කියලා දෙනවා. ඔන්න විදිහත් එක්කම කියලා දෙනවා. ඒ විදිහට හරියට පාවිච්චි කරනවා මේ තුවක්කුවක් අඩුම අවුරුදු 5ක් ලේසියෙන් මේ විදිහටම තියාගන්න පුළුවන්. සාමාන්‍ය වායු රයිෆල් වලින් පාලනය කරන්න පුළුවන් සත්තු මොකද? සාමාන්‍යයෙන් දඬුලෙන්නු, පිලව්, ආවෝ, ඉත්තෑවෝ, වල්ලූරෝ, අලි පාලනය කරන්නත් පුළුවන්. අලි පාලනය කරන්නත් පුළුවන්. මොනරු පුළුවන්. අනිවාර්යෙන් පුළුවන් නේ. අලි පාලනය ගැන කිව්වා. අලි පාලනය කොහොමද වායු රයිෆල් එකකින් කරන්නේ? ඇත්තටම සමහර පානස් වලින් යරගෙන ඉබට කියලා දෙනවා. අලියාගේ කන විශාලයි. කනට වගේ වෙඩි තිබ්බහම ඌ පැත්ත පලාත ඉන්නේ නැහැ කියලා. ඒ නැතත් මං කවගේ මේකේ ලොකු වේගයක් තියෙනවා තුවක්කුවේ. චූටි ඉයන් උණ්ඩයක් යන්නේ. වැදුනහම මං හිතන්නේ පොඩි වේදනාවක් එනවා. ඇති. ඒ හින්දා සාමාන්‍යයෙන් අලියා බය වෙනවා. එතකොට එකපාරක් මේකේ වෙඩි තිබ්බහම සත්තු වේදනාවක් හින්දා එන්නේ නැතු දැබිටම අපි රිලවුන්ට තියනවා කියලා. එතකොට වෙන්නේ අය ඊළඟට මේක තියනවා දැක්කත් රිලව් වෙන්නේ නැද්ද? එහෙම එක්කුත් තියනවා. ඔව් අනිවාර්යෙන්ම. ඒ කියන්නේ අපිට මුලින් සැරේකට අපි පාවිච්චි කරාට පස්සේ ඔබ තුවාලයක් වේදනාවක් ඇති වෙලා උන් අනිත් පැත්තේ පණිවිඩය දෙනවා. මොකද සතෙක් මැරුණොත් අනිත් එක්කන්ට පණිවිඩය යන්නේ නැහැ. නමුත් ඇත්තටම අතකට පයකට අපි කියන්නේ මන්න ඒ හේතුව හින්දා ඔබ තුවාලයක් වේදනාවක් වුණාම උන් පැත්තේ සංවේදනය වෙලා උන්ට මතක තියෙන තාක් කාලයකට ආයේ ඒ ප්‍රදේශයට එන්නේ නැහැ. ඒ වගේම තමයි අර හිතුවා කියෝ වගේ ඊළඟ සැරේ මේක අපි අරගෙන නිකන් එළියට බහිදි දැක්කත් උන් බය වෙලා දුවනවා. පොඩ්ඩක් කියන්න අපිට මේ වායු රයිෆල් එහෙම නැත්නම් වායු තුවක්කු භාවිතා කිරීමේදී ශ්‍රී ලංකාව තුළ මොනවා හරි නීතිමය පැත්තක් තියෙනවද? පාලනයක්. ඒ කියන්නේ අපි කියමු ඒව ට්‍රාන්ස්පෝර්ට් වල ප්‍රවාහණයට එතකොට පාවිච්චි කරන්න එහෙම නැත්නම් අලුත් කඩියාවකට ගේන්න අලවින් කරන්න ওই සියලු මේවට තියෙන නීතිමය බලපෑම කොහොමද ශ්‍රී ලංකාව තුළ? ශ්‍රී ලංකාව තුළ වායු තුවක්කු ආනයනය කිරීම සම්බන්ධයෙන් ආරක්ෂක අමාත්‍යාංශයෙන් අනිවාර්යයෙන්ම පර්මිට් එකක් තියෙන්න ඕනේ. එතකොට වායු තුවක්කු ලංකාවේ භාවිතා කිරීම සම්බන්ධයෙන් කියන්නේ අනිපුද්ගලයේ වශයෙන් භාවිතා කිරීම සම්බන්ධයෙන් ෂොට්ගන් එකකට වගේ මේකට විශේෂ පර්මිට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි මේ වායු තුවක්කුව මිලදී ගත්තට පස්සේ මේ තුවක්කුව වල තියෙනවා අපිට සීරියල් නම්බර් එකක් මේ තුවක්කුව වල ගහලා තියෙනවා. මේ නම්බර් එකෙන් ඔබතුමාගේ නමින් හරි නැත්නම් අපි ගන්න පුද්ගලයාගේ නමින් මේ තුවක්කුව ආරක්ෂක අමාත්‍යාංශයේ අපි තොරතුරු වාර්තා කරලා තියෙන්නම ඕනේ. එතකොට ලියාපදිංචියක් එකක් සිද්ධ වෙනවා. අනිවාර්යයෙන්. එතකොට මේ තුවක්කුව අපි සන්තකේ තියාගෙන පාවිච්චි කරන්න අපිට පර්මිට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා කිව්වේ. හැබැයි අර මම කියපු ලියාපදිංචි කරන කාරණයක් එක්ක මේ තුවක්කුව අපි සන්තකේ තියාගන්න ඔහේ හරි ලංකාවේ ඕන තැනකට ප්‍රවාහනය කරන්න අපි දෙනවා. අපේ ආයතනයට අපි දෙනවා. ඒ ඩොකියුමන්ට් සෙට් එක අනිවාර්යෙන් ළඟ තියෙන්නම ඕනේ. ඒකේ විලි ඕනේ ප්‍රවාහනය කරන්න. ඒ කියන්නේ නීතිමය පැත්තක් තියෙනවා මේකනේ. ඔව් අනිවාර්යයෙන් මේ පැත්තක් තියෙනවා. මේ වායු රයිෆල් ආවට ගියාට හැමෝටම පාවිච්චි කරන්න. එහෙම නැත්නම් මගේ මන් සතුටක් තව කෙනෙක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ප්‍රවාහනේ එහෙම නීතිමය අවසර නැහැ. අපි ඔකට සරලවම කියන්නේ තමුන්ගේ වායු තුවක්කුව තමුන්ට ලංකාවේ ඕන තැනකට හරයන්න පුළුවන්. හැබැයි අල්ලපු ගෙදරට දෙන්න එපා. ඒක වැරදි. ඒක කියන්නේ. රජරට වායු තුවක්කු තියෙන ශාඛා තියෙනවා. කුරුණෑගල මාතලේ අනුරාධපුර පොළොන්නරුව බදුල්ල ඊට අමතරව අනුරාධපුරේ තියෙනවා. නුවර තියෙනවා. මේ ශාඛා ඕන එකකින් අපේ කවුරු සබ්ස්ක්‍රයිබර්ස්ලාට ස්පෙෂලි ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන් කියලා කල්පනාකාරීත්වයක් තියෙනවා. ඒ හින්දා ඒ ඩිස්කවුන්ට් එක ලබා ගන්න ඔබට අවශ්‍ය පාස්කම් සපයා ගන්න. ඒ කට්ටිය බැඳලා ඉන්නවා. ඒක ගැටලුවක් නෑ ඒකේ.
එතකොට අවසාන වශයෙන් මොනවද වායු රයිෆල් සම්බන්ධව ඔයාලා සිදු කරන්නේ ඒ විස්තර චුට්ටක් අපිට කිව්වොත්. ඔතනවා කියවා වගේ අපේ ශාඛා තියෙනවා කමුල් ඥාමලුව ඒකට මාතලේ අපස්සුවල ඔය ශාඛා වලින් වායුතුවක විවිධ ගන්න වගේම උත්තරියක් නැති මාස්ලා ඔක්කොම දෙනවා. ඉතින් අපි අපේ පාරිභෝගික මහත්මයාට අපි ආරාධනා කරනවා එන්න ඇවිල්ලා බලන්න සාධාරණ මිලකට විස්තරම් වායුතුවකින් ගන්න පුළුවන්. වායු තුවක්කු වලට අදාළ නීතිය එසේ වුණත් සාමාන්‍යයෙන් මේක වනසත්ත්ව දුර්ලභතා ආචාර පනත යටතේ නීතියෙන් තහනම් කරන සතුන් සඳහා හිංසා කිරීමට යොදා ගන්න බෑ. අපි මේ වීඩියෝ එක තුලින් කිසිසේත්ම සත්ත්ව හිංසාව ප්‍රවර්ධනය කරන්න නෙමෙයි සාමාන්‍යයෙන් වගාවකට සිදුවන හානිය පාලනය සඳහා යොදා ගන්න පුළුවන් උපකරණයක් විදිහට විතරක් යොදා ගන්න එක තමයි අපේ පරම අදහස. ඒ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ලංකාවේ හොඳම ඇග්‍රිකල්චර් YouTube channel එක කවුළු ඇග්‍රෝ සමග.